ලංකාවේ ඇයි තරුණ කට්ටිය හාර්ට් ඇටැක් එකෙන් මැරෙන්නේ? චෙස්ට් පේන් එකක් ආපු ගමන් කට්ටිය ගොඩක්ම හිතන්නේ මේක නිකන් ගැස්ට්‍රික් එකක් කියලා. හැබැයි ඒක ඔයාගේ ලයිෆ් එකට එන ලොකුම වෝනින් එකක් වෙන්න පුළුවන්. හාර්ට් ඇටැක් කියන්නේ සෙල්ලමක් නෙමෙයි. ලංකාවේ ඉන්න තරුණ කට්ටියටත් මේකේ රිස්ක් එක වැඩි. බය වෙලා වැඩක් නැහැ. ඇවෙයාර්නස් එක තමයි වැදගත්ම දේ. ඔයාගේ food habits or lifestyle choices මේකට කාරණයක් වෙන්න පුළුවන්. ඔයාගේ ඇඟේ අමාරුවක් තේරෙනකොට ඩොක්ටර් කෙනෙක්ගෙන් අනිවාර්යෙන්ම ඇඩ්වයිස් එකක් ගන්න. And දැන් තියෙන ප්‍රශ්න තමයි තියෙන වැඩත් එක්ක ඩොක්ටර් කෙනෙක් ගාවට යන එක හිතන්නවත් බැහැ. ඒකට ෆ්ලෑෂ් හෙල්ත් අපෙන් සුපිරිම සොලියුෂන් එකක් තියෙනවා. එහෙනම් කරන්න තියෙන්නේ මේකයි. ෆ්ලෑෂ් හෙල්ත් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ෆස්ට් ඇඩ්වයිස් ඔප්ෂන් එකට ගිහිල්ලා ටෝක් නව් ඔප්ෂන් එකෙන් කෝල් එකක් ඉනිෂියේට් කරලා අපේ ඩොක්ටර්ගෙන් ඇඩ්වයිස් ගන්න. මේකෙන් ඔයාගේ ඇඟේ තියෙන අමාරු වලට ක්ලැරිෆිකේෂන්ස් ටික ගන්නත් පුළුවන්, ටයිම් එක සේව් කරගන්නත් පුළුවන්. එහෙනම් සිම්ප්ටම්ස් මග අරින්න එපා. මේ වගේ වීඩියෝස් බලන්න අපිව ෆලෝ කරන්න.